iBond කියලා පිළිගන්නවා මගේ අලුත් සියලුම දෙනාම ශාග්බස්සල් YouTube channel එකට. වෙනද වගේම අදත් ඔයාලට වටිනම අලුත්ම ඔයාලා නොදන්න සුපිරිම ට්‍රික් එකක් අරගෙන තමයි මේ වීඩියෝ එකෙන් ශාග්බෝයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දැන්ම පහළ තියෙන like button එක click කරලා ඔයා මේ වීඩියෝ එක like කරලා ඔයත් මේ වීඩියෝ එකට එකතු වෙන්න කියලා වීඩියෝ එක පටන් ගනිද්දී මම ඔයාලට මතක් කරනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ගොඩක් දෙනා මට social media වල message කරලා මගෙන් අහන ලොකුම ප්‍රශ්නයක් තමයි WhatsApp වල delete වුණු message ඒ වගේම delete වුණු photos delete වුණු videos නැවතත් අපි ලබා ගන්නේ කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙන්නේ ඔයා Apple iPhone එකක් නම් එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන්නේ iOS device එකක් නම් ඔයාගේ iOS device එකේ ඔයා පාවිච්චි කරන WhatsApp account එකේ delete වුණු ඕනම photo එකක් video එකක් ඒ විතරක් නෙමෙයි ඕනම file එකක් ඕනම chat එකක් නැවතත් තිබුණු විදියට recovery කරලා ගන්න පුළුවන් සුපිරිම trick එකක් තමයි මේ වීඩියෝ එකේ මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාගේ නැති වුණු වටින chat, ඔයාගේ නැති වුණු වටින photos, videos ඔයාලට නැවතත් ලබා ගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක්වත් දුක් වෙන්න දෙයක් නැහැ. අදින් පස්සේ ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට education purpose only තමයි කියලා දෙන්නේ. ඔයාලගේ තියෙන වටින දේවල් ආරක්ෂා කරගන්න අවශ්‍ය හින්දා. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකේ ඇතුළටම ගිහිල්ලා බලමු කොහොමද අපේ iOS device එකේ WhatsApp account එකෙන් delete වුණු ඕනම දෙයක් නැවතත් recovery කරලා ලබා ගන්න කියලා. මේ දේ කරන්න අපිට අවශ්‍ය කරන app එකේ link එක මම මේ වීඩියෝ එකේ description එකේ හා first comment එකේ links pin කරලා දාන්න. ඔයාලට පුළුවන් අන්නේ link උඩ click කරලා මේ විදියට මේ site එකට log වෙන්න. ඉතින් මේ site එකට log වුණාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක අපි කරන application එකේ නම tenorshare ULT data WhatsApp recovery කියන මෙන්න මේ software එක මාර්ගයෙන් තමයි අපි මේ දේ කරන්න යන්නේ. ඉතින් ප්‍රධාන විස්තර ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා. අපිට step 3කින් මේ දේ කරගන්න පුළුවන්. විනාඩියක් වගේ පුංචි කාලයක් තමයි අපිට මේක යන්නේ. ඒ වගේම මේක support කරන iOS versions මොනවද? ඒ වගේම ඔයාලට ඔයාගේ නැති වුණු WhatsApp වල තිබුණු photos, videos, message, documents මේ වගේ ඕනම දෙයක් මේකෙන් ගන්න පුළුවන් කියලා මේ විදිහට site එකෙන් අපිට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයා මේ site එකේ මෙන්න මේ link එකෙන් ගිහිල්ලා මේ විදිහට site එකට log වුණාන් පස්සේ ඔයාලට මේ විදිහට සියලුම විස්තර මේ interface එකෙන් බලා ගන්න පුළුවන් වේවි. ඉතින් අපි දැන් බලමු මේ software එකේ වැඩ කරන විදිය කොහොමද? ඒ වගේම මේක download කරලා install කරන හරි පිළිවෙල මොකක්ද කියලා. ඉතින් මේ විදිහට මේ link එක ඇතුළට ඔයා ගියන් පස්සේ මේ site එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. free download කියලා මේ විදිහට ඔයාලට tab එකක් තියෙනවා. ඔයා මේ tab එක උඩ click කරන්න. ඉතින් මේක අපේ computer එකට install කරගන්න ඕන. ඉතින් ඔයා ඒ විදිහට click කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වේවි මෙතන පෙන්නනවා yes කියලා. ඔයා මේ විදිහට yes කියන tab එක උඩ click කරන්න. දැන් ඔයා මේ විදිහට download කරන ඔයාගේ PC එකට හෝ laptop එකට හෝ computer එකට මේ application එක install වෙනවා ඔයාට බලා ගන්න පුළුවන් වේවි. ඉතින් මේක සම්පූර්ණයෙන්ම 100% වෙනකන් ඔයා ඉන්න ඕන. ඉතින් 100% මේ විදිහට install වුණාන් පස්සේ start කියන මෙන්න මේ button එක උඩ click කරන්න. ඉතින් ඔයාට මෙතනින් කරගන්න පුළුවන් device, iTunes, scan history මේ වගේ තුනක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ iTunes එකේ තියෙන backup එක උනත් ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ විදිහට device එකේ නැති වුණු photos, videos, message ගන්න මේ පළවෙනි tab එකේ. ඒ වගේම scan history එකට ගියන් පස්සේ ඔයා අන්තිමටම scan කරපු වාරවල් වල කොච්චර ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද කියලා ඔයාගේ data ඒ data නැවතත් recovery කරගන්න අවශ්‍යයි නම් scan history එකෙන් ගන්න පුළුවන්. ඉතින් අපිට මුලින්ම මේක කරන්න නම් අවශ්‍ය වෙන්නේ මේ device කියන මෙන්න මේ tab එක. ඉතින් මේ tab එක උඩ click කරන් පස්සේ ඔයා දැන් කරන්න ඕන ඔයාගේ Apple iPhone එක ඔයාගේ computer එකට හෝ laptop එකට. ඒ කියන්නේ ඔයා මේ විදිහට software එක download කරලා install කරලා open කරපු මාධ්‍යයට connect කරගන්න ඕන data cable එකකින්. ඔයාගේ Apple iPhone එක. එහෙම නැත්නම් ඔයාගේ iOS device එක මෙන්න මේ interface එකේදී පෙන්නාවි. ඉතින් ඔයා මේ විදිහට මෙතන පෙන්නුවෙන් පස්සේ start scan කියන මෙන්න මේ button එක උඩ click කරන්න. click කරන් පස්සේ ඔයාගේ Apple iPhone එකේ ඇතුලේ තියෙන WhatsApp account එකෙන් delete වුණු chats, photos, videos, audios, documents මේ හැම දෙයක්ම ඔයාගේ Apple iPhone එකෙන් scan කරලා result එකක් විදිහට සම්පූර්ණයෙන්ම මේක 100%ක් පිරුණායින් පස්සේ ඔයාගේ computer එකට හෝ laptop එකට සම්පූර්ණයෙන්ම delete වුණු මේ විදිහට මෙතන මේ පෙන්නන හැම file එකක්ම ඔයාගේ computer එකට හෝ laptop එකට නැවතත් ඔයාට එනව බලා ගන්න පුළුවන් වෙවි. ඉතින් මේ process එක 100%ක් පිරෙනකන් ඔයා ඉන්න. ඉතින් මේක 100%ක් පිරුණායින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙවි ඔයාගේ recover වෙච්ච data ටික මේ විදිහට මේ application එකේ ඇතුලෙන් ඔයාලට පේනවා ඇති chats 4ක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම photos මේ විදිහට මම අන්තිමටම delete කරපු photos 12ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය දේවල් ටික ඔයාට පුළුවන් මේ විදිහට select කරගන්න. ඉතින් මට අවශ්‍ය වෙන්නේ photos ටික. ඉතින් ඔයාට පුළුවන් photos වලින් මේ විදිහට ඔයාට අනවශ්‍ය photos තියෙනවා නම් ඒවා අයින් කරගන්න. එහෙම නැත්නම් ඔක්කොම අවශ්‍යයි නම් ඔයාට පුළුවන් මේ විදිහට select all දෙන්න.
දෙන්න. ඉතින් chat එකත් අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් chat එකත් මේ විදියට tick එකක් දෙන්න. ඉතින් මේ විදියට tick එකක් දීලා ඔයාලට පේනවා ඉතින් recover කියලා button එකක් තියෙනවා. ඔයා මේ recover කියන button එකට click කරන්න. click කරන් පස්සේ මේක save වෙන්න අවශ්‍ය කරන ඔයාගේ computer එක හෝ laptop එකේ පාත් එක ඔයාට මෙතනින් තෝරන්න ඒවි. ඉතින් ඔයා මෙතනින් එක පාත් එකක් තෝරන්න ඕන. ඉතින් ඔයාට පුළුවන් ඔයාට පහසු ෆෝල්ඩර් එකක් මෙතනින් තෝරගන්න. ඉතින් මම මේ විදිහට එක ෆෝල්ඩර් එකක් මෙතෙන්ට තෝරගන්නවා. ඉතින් මම මේ විදිහට ඩවුන්ලෝඩ්ස් වලට තමයි මේක තෝරගන්නේ. මම මේ විදිහට okay කියන බටන් එකට ක්ලික් කරනවා. ක්ලික් කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් recover successfully කියලා මේ විදිහට වැටුණා. හරි දැන් අපි බලමු මේ විදිහට අපි recovery කරපු photos ඒ වගේම chats අපේ computer එකට හෝ laptop එකට save වෙලා තියෙනවද කියලා. මම මේ විදිහට downloads වලට යනවා. ඉතින් ඔයාලට පේනවාද ULT data WhatsApp recovery කියලා folder එකක් තියෙනවා. ඒ folder එකට මම click කරනවා. ඉතින් click කළා මම මේකේ ඇතුළට යනවා. ඇතුළට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මම කලින් මේ විදිහට recovery කරපු file එකකුත් තියෙනවා. මම අන්තිමටම කරේ මෙන්න මේ file එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අන්තිමටම recovery කරපු file වල මම chats වගේම photos තමයි recovery කරේ. ඉතින් ඔයාලට පේනවාද WhatsApp attachments කියලා එකක් තියෙනවා. ඒ වගේම WhatsApp chats කියලා තව folder එකක් තියෙනවා. ඉතින් මම මේ විදිහට WhatsApp attachment කියන එකට click කරනවා. click කරලා photos කියන එකට යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වේවි මම මේ විදියට ඔයාට පේනවා ඇති මම අර කලින් recovery කරද්දි අපිට scan වෙලා ආපු photos ටික මේ විදියට මගේ computer එකේ මේ විදියට සම්පූර්ණයෙන්ම පෙන්නනවා. ඉතින් ඔයාටත් මේ විදියට ඉතාමත් පහසුවෙන්ම ඔයා මේ විදියට WhatsApp වලින් delete කරපු හැම photo එකක්ම ඒ වගේම හැම video එකක්ම ඒ වගේම හැම file එකක්ම ඔයාට recovery කරගන්න පුළුවන් වෙනවා. ඔයාගේ computer එකට හෝ laptop එකට ඉතාමත් පහසුවෙන්ම මේ software එක මාර්ගයෙන්. මේ video ගැන ඔයාගේ අදහස මොකක්ද? අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් ඉදිරියට දාගෙන යන්න. ශාග්බෝයි subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. මේ වගේම වටින video එකකින් හමු වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.